සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා. අපි ඔබතුමාලා පෞගේ මාස 12 වෙනිදා කැඳෙව්වා. ඒ අවස්ථාවේදී අපි ඔබව නැවත කැඳවන්න තීන්දුව කළා. කාරණා දෙකක් මුල් කරගෙන එකක් තමයි අපි දැක්කා කෝප් කමියුට එන්න අවශ්‍ය කරන මූලික සූදානම තමුන්නාන්සලාගේ තිබුණේ නැහැ. දෙවෙනි කාරණේ තමයි අපිට කඩිනමින් තමුන්නාන්සලාගෙන් දැනගන්න ඕන කරන කාරණා කිහිපයක් තිබුණා. විශේෂයෙන් අපි බලපත්‍ර ලබා දීලා විශාල පරිසර හායනයක් සිද්ධ වන ආකාරයට ඒ සම්පත් බැහැරට ගත්තට පස්සේ ඒ බලපත්‍ර ලාභීන් ඒ පරිසර පද්ධතිය පුනරුත්ථාපනය නොකිරීම පිළිබඳ වගකීම අපි ළඟ තියෙනවා ලේකම්තුමා ඕගොල්ලන්ම දීපු වාර්තා සහ අපි ළඟ තියෙනවා මේ ඊයේ පෙරේද ගිහිල්ලා විගණකාධිපතිතුමා ගත්ත ඡායාරූප සමහර ගල්වලවල් වල ඔබතුමා පරිසර අමාත්‍යාංශයේ ලේකම්තුමා විදිහට බලපුවාම මේවා මීටර් 15ක් 20ක් ගැඹුර වලවල්. එතකොට පරිසර විනාශයක් සිද්ධ වෙලා තියෙනවා විශාල වශයෙන්. සමහර බලපත්‍ර දීලා තියෙන්නේ මතු පිටින් පහළට මේ සම්පත් බැහැරගෙන යන නෙමෙයි. නමුත් විගණකාධිපතිතුමාගේ නිරීක්ෂණ වලට අනුව අඩි 15-20 ගැඹුර වලවල් හැරිලා තියෙනවා. තමුන්නාන්සලා රුපියල් 4500යි නේ තියාගන්නේ. එතකොට 4500 තියාගන්න කියලා බලපත්‍ර ලාභීන් නේද මේ වලවල් වහන්නේ. එතකොට තමුන්නාන්සලා නියාමන අධිකාරියක් විදිහට තමන්ගේ වගකීම ඉෂ්ට කළා නැහැ. ඒ නිසා විශාල පරිසර හානියක් සිද්ධ වෙලා තියෙනවා. මේ පිළිබඳව සංක්ෂිප්ත වාර්තාවක් අපිට දෙන්න කියලා කිව්වා. නමුත් තමුන්නාන්සලා අපොහොසත් වෙලා තියෙනවා ඒ කටයුත්ත කරන්න. හරිද? තමුන්නාන්සලාට හරිද? ඔව්. බලපත්‍රලාභීන් 1943 දෙනෙක්ගෙන් මිලියන 439ක් බැංකුව අපකර තමුන්නාන්සලා ළඟ තියෙනවා. එතකොට රාජ්‍ය ආයතනයක්ම රටේ පරිසරය මේ ආකාරයට විනාශ වෙනවා බලාගෙන ඉන්න එක ගැන අපිට ලොකු කනස්සල්ලක් තිබුණා. ඒ නිසා තමුන්නාන්සලා කැඳෙව්වේ ඒ කාරණේ පිළිබඳව කරුණු විභාග කරන්න. ඊට අතිරේකව අපි දැක්කා තමුන්නාන්සලා පනතට පටහැනිව කටයුතු කරන අවස්ථාව. දැන් බලපත්‍රය කොහෙන්ද දෙන්නේ ලේකම්තුමා? අමාත්‍යාංශයේ නේද? මේ GSMB එකෙන් ගල්සවතුමා. නෑ. මම දන්නවා අවසාන තීන්දුව ගන්න දැන් අමාත්‍යාංශයට අරගෙන යන්නේ. බලපත්‍රය දීමේ. ඔබතුමා නෑ කියන්නේ හැබැයි ඒක තමයි ඇත්ත. පනතට අනුව නම් එහෙම නෙවෙයි සෝ. පනතට අනුව කටයුතු කරන්නේ නෑ කියන එක තමයි අපි කියන්නේ. ඔබතුමා ඒක පිළිගන්නේ නෑ. මෙහෙම ලේකම් වශයෙන් මගේ ළඟට නම් එන්නේ නැහැ. එහෙම නැත්නම් නිලධාරීන් ළඟට එන්නේ නැහැ. ඔව්. කාගාවට දෙන්නේ? ඒක මම කල්පනා කරන්නේ මේ භූවිද්‍යා පතල් කාර්යාංශයක කරනවා කියන එක. ඒක කරන්නේ නැහැ. අපි ඒක පස්සේ කතා කරමු. එතකොට මේ වගේ කරුණු කාරණා ගණනාවක් තියෙනවා. ඊට අතිරේකව අපිට ලැබිලා තියෙන මහජන පෙත්සම් ප්‍රමාණය මේ කාර්යාංශයේ කටයුතු සම්බන්ධයෙන් මේ අපිට හිතා ගන්නත් බෑ. මම හිතනවා අපේ කාර්යක සභාවේ සමහර මන්ත්‍රීතුමාලා පිළිබඳව මන්ත්‍රීතුමාලා මේ ගැන කතා කරයි තමුන්නාන්සලාත් එක්ක. තාම කනගාටුයි මේ රටේ පරිසරය ආරක්ෂා කරන්න කටයුතු කරන නියාමන අධිකාරිය කටයුතු කරන ආකාරය සම්බන්ධයෙන්. නිසා ලේකම්තුමා මේ කාරණා පිළිබඳව අද අපි එදා නතර කරපු තැනින් කතා කරනවා.
ඔබතුමාට අවස්ථාව තියෙනවා ඔබතුමා සමග පැමිණි පිරිස හඳුන්වලා දෙන්න සභාවට. ගරු සභාපතිතුමනි මම වෛද්‍ය අනිල් ජාසිංහ ලේකම් පරිසර අමාත්‍යාංශය. මම ආර් සංජීවන් සභාපති GSMB. මම ජානක අජිත් ප්‍රේම වැඩබලන අධ්‍යක්ෂක ජෙනරාල් භූවිද්‍යා සමීක්ෂණ පද. මම WDC වැඩිවත් අතිරේක ලේකම් පරිසර අමාත්‍යාංශයේ සභාපති සම්ප්‍රදායන්සේ එක්ක පරිසර අමාත්‍යාංශයේ නියෝජිත විදියට GS රත්න ප්‍රධාන මූල්‍යධාරී පරිසර අමාත්‍යාංශය. I am Feroz Noor, member of board GSMB. I'm Dr. Sarath Obesekara, member of board GSMB. මම නලින්ද සිල්වා අධ්‍යක්ෂක කනිජ සමීක්ෂණ භූවිද්‍යා සමීක්ෂණ පතල් කාර්යාංශය. මම භද්‍රරසන්ති ගුණසේන ප්‍රධාන අභ්‍යන්තර විගණක පරිසර අමාත්‍යාංශයේ. මම පී.කේ. සුබෝධිනී අතිරේක ලේකම් පාලන පරිසර අමාත්‍යාංශය. ආචාර්ය ස්ටෙරින් ප්‍රනාන්දු ජ්‍යෙෂ්ඨ අධ්‍යක්ෂක භූවිද්‍යා. ගායනි සමරකෝන් ජ්‍යෙෂ්ඨ සහකාර ලේකම් පරිසර අමාත්‍යාංශය. අජිතා බටගොඩ අධ්‍යක්ෂ මණ්ඩල සමාජික GSMB. චමින්ද පතිරාජ අතිරේක ලේකම් කර්මාන්ත අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ මණ්ඩල සමාජික GSMB. මම ටී දහනායක වැඩබලන අධ්‍යක්ෂ කනිජ හිමිකම් භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය. මම ජනක සේනාරත්න අධ්‍යක්ෂක මානව සම්පත් භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය. මම සුමේදා රහෝපද්ද අධ්‍යක්ෂක මූල්‍ය GSMB. මම එම්.කේ. චාමිනී අභ්‍යන්තර විගණක භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය. මම කාංචනා ප්‍රනාන්දු නියෝජ්‍ය අධ්‍යක්ෂ නීති සහ රාජකාරී ආවරණ අධ්‍යක්ෂ නීති භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය. මම කුෂාන් ගුණසේකර ජ්‍යෙෂ්ඨ අධ්‍යක්ෂක කෙනෙක් වැඩබලන. මම අසල ප්‍රාන්දු අධ්‍යක්ෂක පාරිසරික බාපම ඇගීම් සහ ප්‍රාදේශීය කාර්යාල භූවිද්‍යා සමීක්ෂණ පතල් කාර්යාංශය. මම කේ.වී. ජගත් අධ්‍යක්ෂ පතල් සුරක්ෂිතා භූවිද්‍යා සමීක්ෂණ හා පතල් කාර්යාංශය. දැන් කියන්න බලන්න වලවල් වාහනයක බාරව ඉන්න අධ්‍යක්ෂක හරි ජ්‍යෙෂ්ඨ අධ්‍යක්ෂක හරි සර් ඒකේ මේ දැන් විගණනෙන් අපිට පෙන්වලා දීලා තිබ්බ ලිපිගණු 1943ක අපේ මේ ඒ කියන්නේ බැංකු බැඳුම් කර සම්බන්ධ අය කරගෙන තියෙනවා. ඒවට කාර්යාංශය පියවරක් ගත්තේ නැහැ කියලා. ඇත්තටම කාර්යාංශයේ පැත්තේ අඩුවක් තිබුණා. නමුත් අපි තව පැත්තම මොකද කාර්යාංශයේ පැත්තේ අඩුව තමුන්නාසට පේනවද? ඔව් ඒක පිළිගන්නවා මේ සභාපතිතුමා. අපි ඒකේ මේ වැඩපිළිවෙල සකස් කරා. දැන් මේ වෙනකොට ලිපිගණු 1187ක් අපි ඒ අපේ තිබෙන බෑක්ලොග් එකෙන් අපි මේ වෙනකොට ඉවර කරලා තිබ්බා. ඒ කියන්නේ තමුන්නාසලා මේ රිහැබිලිටේෂන් කරන විදිහත් හොයාගෙන තියෙන මේ කපල ඔක්කොම වෙලා පොඩි පොල් ගාට් හිටවල යනවා. මේක තමයි පුනරුත්ථාපනය. කියන්න බලන්න පුදුමයි කතාව. ඔව්. ඒ ලිපිගණු වලින් කැණීම් භූමි 726ක් අපි පුනරුත්ථාපනය කරගන්න සමත් වුණා. ඒකම අපිට දැන් තවත් අපි දැනුවත් වීම කරලා තියෙනවා. ඒ කියන්නේ ඩෙඩ්ලයින් එක තව 290කට ඒ කියන්නේ 5/19 වෙච්ච තත්ත්වය තමයි මම මේ බුදුරාට පැහැදිලි කරන්නේ. ඒක 290ක් ඒක රීබිල්ඩ් කරන්න කියලා. ඒකම අපි නීත්‍යානුකූල ඒ කියන්නේ ලීගල් ඇක්ෂන් ගන්න මේ වෙනකොට ලිපිගණු 124කට අපි ක්‍රියාත්මක වෙලා තියෙනවා. ඒකම නඩු උසාවිලි ඒ කියන්නේ නඩු 25ක් ඒ කියන්නේ විභාග වෙමින් පවතිනවා. එතකොට ඒ හරහා අපිට මං කියන ටෝටල් එක 753ක් අපිට රීබිල්ටේට් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒකම ඒ ටිකට අපි වැඩපිළිවෙලක් සකස් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ අවුරුද්දෙන් ඉවර කරන්න ඊටු ලිපිගණු සංඛ්‍යාව ඒ ටික අපි ඉවර කරලා ලීගල් ඇක්ෂන් ගන්නත් අපි පියවර ගන්නවා. ඒකම අපේ ඉස්සරහට අපි වැඩපිළිවෙලක සකස් කරලා තියෙනවා. ඒ වැඩපිළිවෙල ඇත්තටම අපි කරන්න බැරි වුණේ ඇයි? දැන් මේ අපි කිව්වට පස්සේනේ කරන්න යන්නේ. ඔව් සභාපතිතුමා ඒකත් කියන්න බෑයි කියලා ඒක අපි දැනගන්න කැමතියි. ඒකට ඇත්තටම කලින් අපේ ස්ටාෆ්යක් යොදවලා තිබුණ නැහැ. ඒක අර ඉතින් ඔබතුමාලා සල්ලි ගන්නවනේ. සල්ලි අරගෙන කිවිසුමකට එළමෙනවනේ.
දැන් ඔබතුමාලට ඕක ඔච්චර නටන්න දෙයක් නෙවෙයිනේ. ලයිසන් දීපු අය දන්නවා. ලයිසන් දීපු තැන් දන්නවා. ඔව්. ඉතින් ඕකට ඔච්චර මහන්සි වෙන්න දෙයක් නැහැ නේ. සභාපතිතුමා අපි සභාපතිතුමා මේ මට පොඩ්ඩක් පැහැදිලි කරන්න ඉඩ දෙන්න. මේ අපි ඒකේ දැන් බෑන්ක් ගැරන්ටි වැඩි කරන්න අපි මේ ඒ කියන්නේ අපි ක්‍රමවේදයක් අපි සකස් කරලා තියෙනවා මේ 236 කියන චක්‍රලේඛය හරහා. මට ඒක අද මම හිතුවා ඔබතුමාලට එවලත් ඇති. නමුත් අද මට මේක සභාගත කරන්නත් පුළුවන්. මේ හරහා අපිට බෑන්ක් ගැරන්ටි වැඩි කරන්න අපි පියවර අරන් තියෙනවා. ඒකම මේකේ කල චක්‍රලේඛය නිකුත්ුනේ 5/1 සිට 2023. දැන් ඔබතුමාලා දැනට බලපත්‍ර නිකුත් කරනකොට යම් මුදලක් තියාගන්නව නේද රිහැබිලිටේෂන් වලට? ඇත්තටම සභාපතිතුමා අපි මම ප්‍රශ්නට උත්තර දෙන්නකෝ මට වටේ යන්නේ නැතුව. ඔව් මුදලක් තියාගන්නවා. තියාගන්නවා. ඔව්. ඒක ප්‍රමාණවත් නැහැ කියලාද ඔය කියන්නේ? ඔව් අපි ප්‍රමාණවත්ව ඒක තියාගෙන තිබුණේ නැහැ. මේ වෙනකන්. ඊට පස්සේ දැන් අපි ඒක නිවැරදි කරනවා. මම හිතන්නේ ඔබතුමාලා දැන් අද නම් අපි මේ මිල ගණන් වැඩි වුණා කියමුකෝ. දැන් මුල් අවස්ථාවේ ගත්ත ප්‍රමාණය ඒ කාලේ තිබුණු තත්ත්වය අනුව තමයි ගත්තේ. එතකොට ඒ කාලේ වෙච්ච දේ දැන් මේ ආයතනයේ අද ඊයේ පවතින දෙයක් නෙවෙයිනේ. එතකොට ඒ කාලේ තිබුණ විදියට ඒ ගත්ත විදියට ඒවා රිහැබිලිටේට් කරලා තියනවද නැද්ද? ඒ මුදල් පාවිච්චි කරලා තියනවද නැද්ද? සභාපතිතුමා අපේ දැන් මේ මුදල් අපි ගැනීම කරලා තියෙන අපේ ගිවිසුම් හරහා. එතකොට අපි රිහැබිලිටේට් කරාම මේ මුදල් ඒ බලපත්‍රලාභීන්ට නිදහස් කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේ මුදල් කාර්යාංශයට පාවිච්චි කරන්න බෑ. නම ඒල නොකොලොත් මොකද වෙන්නේ? නොකොලොත් අපි නීත්‍යානුකූල ලීගල් ඇක්ෂන් තමයි ගන්නෙ. මේ කියන්නේ රිහැබිලිටේට් කරන්න සල්ලි අරගෙන ඒගොල්ලෝ රිහැබිලිටේට් කරලා නැතුව තියෙන වගේ මුදල් ආයි රීෆන්ඩ් කරලා තියනවාද? රිහැබිලිටේට් කරොත් අපි රීෆන්ඩ් කරනවා. කරලා නැත්තම් ඒ ටික තාම රඳවගෙන තියෙන්නේ සභාපතිතුමා. ඒ ටික අපි කරගන්න තමයි අපි උත්සාහ කරන්නේ. ඔබතුමාලා ගිවිසුමක් කෙලමිලා තියෙනවා නම් රිහැබිලිටේට් නොකොලොත් ඒ මුදල් Taman සන්තක වෙනවා කියලා කොන්දේසියක් දැම්මම ඉවරයිනේ. සභාපතිතුමා මේක හරහා අපි ඒක ක්‍රියාත්මක කරන්න. මේක හරහා දැන් මම කතා කරන්නේ ඔබතුමා මෙතෙන්ට ආපු හැම අයම මේ අද දවස ගැන කතා කරන්නේ. හැබැයි මේවා ඊයේ තිබුණු ආයතන. ඊයේ තිබුණු ආයතනයක් අද වෙනකන් තමන්ගේ වැඩ කොටස නොකිරීම සම්බන්ධයෙන් නිලධාරියට ඕගොල්ලෝ මොකද කියන්නේ? මොකද්ද මේ කරන වැඩේ හැමදාම? මේ ආයතනයේ අවුරුදු 30ක් තියෙනවා. මෙන්න හැමදාම කියනවා මේ ඊයේ කතාව කියනකොට අද කියනවා. අද කියන්නේ නැතුව සභාපතිතුමා අපි මේ ඒ කියන්නේ ඒ දවස්වලත් අපි ප්‍රමාණවත්ව අය කරගෙන තිබුණේ නැහැ. ඒකට තමයි මේක දැන් ඔයාලා ළඟ තියෙනවා 1940 මම ඕක බාර වෙයි කියන්නේ මම දන්නවා සල්ලි ගත්ත බව. රිහැබිලිටේට් කරන්න පුළුවන් බවත් මම දන්නවා. නෑ වැඩේ තියෙන්නේ දැන් වැඩේ තියෙන්නේ ඔබතුමාලා මේ ඔබතුමා කොයි කාලයක්ද උතන වැඩ කරන්නේ? මම ඇත්තටම මේ තනතුර වැඩ කරන්නේ 2019 ඉඳලා. ඊට එන්න කලින් ඊට අපිට ගත්තොත් අපි සභාපතිතුමා 2019 ඉඳලා තියෙන මේ ඔය ගෙවින් ටික කරලා නැති වට ගැන ඔබතුමා ගත්ත තීන්දුව මොකක්ද? නීති නිලධාරියෙක් ඉන්නවද? දැන් මේකේ තියෙන රඳවා ගැනීම වල රිහැබිලිටේෂන් නොකොලොත් ඒවා ඕගොල්ලන්ට පාවිච්චි කරලා රිහැබිලිට් කරන්න පුළුවන්ද බැරිද? ඒක ඇමතිතුමා රෙගුලාසි වලින් තමයි ඔය බැංකුව අප කර ගන්න බලය දීලා තියෙන්නේ. එතකොට ඒ රෙගුලාසි වල පැහැදිලිව සඳහන් කරලා තියෙන්නේ පුනරුත්ථාපනය කිරීම සහතික කිරීම සඳහා මේ අපකරයක් විදිහට ගන්න කියලා. ඒ අනුව නමුත් වෙන ඊට අමතරව රෙගුලාසියක් නැහැ. එම මුදල් අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඒක නිසා සහ ඊළඟට අපිට ගැටලුව වෙලා තිබුණේ මේ අපකරයක් විදිහට අරගෙන තිබුණ මුදල සම්පූර්ණයෙන්ම පුනරුත්ථාපනය කරනවා නම් ඒ සඳහා ප්‍රමාණවත් මදි. කාර්යාංශ ක්‍රියාත්මක කරපු පිළිවෙල තමයි. ඒතර යම්කිසි බලපත්‍රලාභියෙක් කැණීම් කළා පුනරුත්ථාපනය කළා නැත්නම් බැංකුව අපකරේ කාර්යාංශයට පවර ගන්නවා. නමුත් ඒක ප්‍රමාණවත් මුදලක් නෙමෙයි. ඒ පවරගත්ත බැංකු අපකරේ සහ ඒ බලපත්‍රලාභියට විරුද්ධව නීතිමය පියවර ගන්න වෙනවා ගිවිසුම කඩ කිරීම සම්බන්ධයෙන්. නැවත ඊටම පුනරුත්ථාපනය කරවා ගැනීම සඳහා. ඊ දෙනකොට එහෙම නීතිමය ක්‍රියාමාර්ග ගන්න තියෙනවද? මේ වෙනකොට ගණන් නඩු 25ක් පමණ පවරලා දැන් මේ අපි ළඟ තියෙන බලවල් ප්‍රමාණය කීයද දන්නවද? 666ක්. අපේ සභාපතිතුමා දැන් මම කියන්නේ දැන් ඔබතුමිය නීතිඥයෙක් නීති නිලධාරිනේ. දැන් ඔබතුමිය යෝජනා කරේ නැද්ද මේ නඩු පැවරීම තුළ සභාපතිතුමා කොයිතරම් වියදමක් යනවද මේ ආයතනයට? ඈ? කන්දර ඔව් ඉතින් ඕක නෙමෙයිනේ කරන්න තිබුණේ. ඔබතුමාලා කරන්න ඕනේ පළවෙනි එක තමයි ඒ නැවත පුනරුත්ථාපනය කිරීම සඳහා යන වියදමට සමාන මුදලක් ඩිපොසිට් එකක් විදිහට තියාගන්න එක. එච්චරයි. ආයි තව නඩු දාන්න ගියාම නඩු වලට යන වියදම් අපේ සභාපතිතුමා. ඈ?
ඔව් පැහැදිලි හදන්න ඕනේ. 684ක් තියෙනවා නම් නඩු දාලා තියෙන 25 නම් ඉතින් ඉතිරි ටිකට කවද්ද නඩු දාන්නේ කියන්නේ? නඩු දාලා කොච්චර කාලයක් ඔය නඩු ඇදෙන්නද? ඊට වැඩිය හොඳම දේ කරන්න දෙනවා ඔබතුමාලා බෝඩ් එක විදිහට අපේ ලේකම්තුමා තීන්දුවක් ගන්න මේ කොන්ට්‍රැක්ට් එක අනුව කොන්ට්‍රැක්ට් එක හදනකොට ඇසමෙන්තුවක් ගන්න මේක පුනරුත්ථාපනය කරන්න මෙච්චර වීදමක් යනවා කියලා ඊට සමාන මුදලක් ඩිපොසිට් කරන්න කියන්නේ. සභාපතිතුමා ඒක තමයි සභාපතිතුමා දැන් කිව්වේ චක්‍රලේඛය අපි නිකුත් කරලා තියෙනවා කියලා ඒ හරහා සිදු කරලා තියෙන ඒ ක්‍රියාදාමය තමයි. මොකද සභාපතිතුමා දැන් මේ අපේ සභාපතිතුමා දැන් පොඩි ඔබතුමා පෙන්වපු ඡායාරූපය සම්බන්ධයෙන් දැන් මේ පුනරුත්ථාපනය කරපු අපි හිත පුනරුත්ථාපනය නොකරපු එක කියන්නේ මේ කියන්නේ පුනරුත්ථාපනය කරපු ඒවා නිසි ප්‍රමිතියට කරලා නැහැ කියලා අපි දැක්කද පොල් ගහක් ඉඳලා කියලා තියෙන බොරුවක් කළා. ඒතොර ඒ වගකීම කවුද ගන්න මෙතන? නෑ මේ සම්පූර්ණ ලයිස්තු අපි ළඟ තියෙනවා අපකරවල. ඔබතුමාලා දන්නවද මේ අපකර 99%ක් එක්ස්පයර් වෙලා තියෙන කියලා? තමුන්නාන්සලා මේතෙන්ට ඇවිල්ලා කරන බොරුව කොච්චරද කියනවා නම් දැන් තමුන්නාන්සලාට අපි කිව්වා ක්‍රමවේදයක් හදාගෙන එන්න කියලා. මේගොල්ලන් නීතියක් තෝරගෙන තියෙනවා පස් බොරළු ගොඩවැලි මැටි khනිජ වර්ග. හැබැයි හුණුගල් කළුගල් තිරුවානා සිලිකා වැලි khනිජ ද්‍රව්‍ය බලපත්‍ර ලාභීන් කරලා තියෙන විනාශය පිළිබඳ කිසිම සඳහනක් නැහැ. හරි තමුන්නාන්සලාට ඩේටාබේස් එකකුත් නැහැ. තමුන්නාන්සලා ලංකාවේ khනිජ කොහෙද තියෙන්නේ කියලා දන්නෙත් නැහැ. ඒක තමයි මෙතෙන්ට තියෙන ප්‍රධාන ප්‍රශ්නේ. ලේකම්තුමා එදා අපි මේගොල්ලන් හරවල යවුවේ වෙන කිසිම හේතුවක් නිසා නෙමෙයි. ඔබතුමාට පේනම ඇති යන්නේ කොයිද කියලා ආපුවම මල්ලේ පොල් තමයි උත්තර දෙන්නේ. දැන් අර පුනරුත්ථාපන කටයුතු බාර අධ්‍යක්ෂකතුමා දීපු උත්තරේ ඔබතුමා දැක්කනේ. හරිද? ඔබතුමා එතා 19 ඉඳලා වැඩ කරලා තියෙන්නේ. මේ ආයතනයේ අවුරුදු 30ක් තිබිලා තියෙනවා. එතකොට දැන් අපි කිව්වට පස්සේ කරන ඒවානේ කියන්නේ. කරපුවා කියන්නකො කොහොමද මේවා කරන්නේ? මේක ලොකු අමාරු වැඩක් නෙමෙයිනේ. තමුන්නාන්සලා ළඟ නෑ බලපත්‍ර දීපු මිනිස්සු පිළිබඳ තොරතුරු. මම ඔබතුමාට යෝජනා කරේ ඔබතුමා ඒකට නිහඬව හිටියා. හැබැයි තමුන්නාන්සලා දැන් බලපත්‍ර දෙන්නේ මේ තියෙන ක්‍රමවේදයට අනුව නෙමෙයි. මේ අපේ රාජ්‍ය ඇමතුමා මේ පෙන්නන ඒවා ටික බලා ගන්නකෝ. ඔබතුමාට පෙන්න දෙන්නද අතට? මේ කරලා තියෙන පරිසරහානිය. මේ රෙගියුලේටර් කරන්නේ මේක. ගරු සභාපතිතුමා දැන් භූවිද්‍යා සමීක්ෂණ පතල් කාර්යාංශය පිළිබඳව රටේ හොඳ නමක් නැහැනේ. තියෙන අඩුපාඩු ටිකයි තියෙන දුර්වලතා ටිකයි වෙනස් කරන්න ඕන නීති ටිකයි ඕගොල්ලෝ අඳුරගෙන ඇතිනේ. අන්න ඒවා ටික පොඩ්ඩක් කියන්නකෝ බලන්න ඕගොල්ලන්ගේ ආයතනය පිළිබඳව දැනට මහජනතාවෝ අපේ පාර්ලිමේන්තුව තුල කිසිම කෙනෙක්ගේ හොඳක් නැහැනේ ඔරගුවාවක් කියන එක තමයි කියන්නේ. ඒ නිසා මේක අපි වෙනස් කරන්න එපා. නැත්තම් මෙතනට ඇවිල්ලා මොනවාරි එකක් බොරුවක් කියලා ගිහලා වැඩක් නැහැ මේක. තේරෙනව නේද? ඕගොල්ලන්ටත් සාප වෙනවා අපිටත් සාප වෙනවා. මිනිස්සු සාප දානවා. විශේෂයෙන් අපිට දානවා ඕගොල්ලන්ටත් නොදැම්මත්. අපි හරි මේ සාප වලින් බේරෙන්න එපා. ඒ නිසා කරුණාකරලා කියන්නකෝ මේක හරියට ගෙනියන්න පුළුවන් ක්‍රමවේදය. ලංසෑමතුමා දැන් මේ අර හොරගුවාවක්ම දැන් මම හිතන කලින්ටත් වඩා හොරගුවාවක් කියලා තියෙන්නේ. මම මේ නිකන් උදාහරණයකින් දැන් මේ කරු සභාපතිතුමනි මම ගෙනාවා 2021 අප්‍රේල් 22 මේ අපේ රැස්වීමේ ලිපිගොනුව. ඒ කියන්නේ අපේ ඔඩිට් රිපෝට්ස් ඔක්කොම මම මේ ඔක්කොම එකතු කරලා අද අරන් ආවා මේ සියලුම දේවල්. හැබැයි මේ අලුතෙන් අපිට දීපු එකත් එක්ක බැලුවම මේකේ දීපු කෝප් එකේ දීපු කිසිම නිර්දේශයක් කරලා නැහැ. නෙක් කරන්නේ නේ කට්ටිය. කිසිම නිර්දේශයක් කරලා නැහැ. ඒක නිසා අපි මේක සම්බන්ධයෙන් නම් දැඩි තීරණ කරනවා. දැන් වෙලා තියෙන්නේ මේක අමුතුවර මේ මොකද බුලත් කඩයක් වගේ ඇමතිතුමාගේ ළඟට යන ලයින් එකක් ගිහිල්ලා තියෙනවා. ඇමතිතුමා තමයි දැන් ඔක්කොම ටික ටෙක්නිකල් ඉවැලුවේෂන් බලපත්‍ර දෙනේ ඔක්කොම ඇමතිතුමාගේ සභාපති කරන්නේ. ඉතින් අපි එතනින්ම පටන් ගමු. මේක සෙල්ලම් කරන්න බෑ. කොහොමද බලපත්‍ර දෙන්නේ කියලා සභාපතිතුමා? ඔබතුමාට කියන්නේ. Okay. ඇත්ත කරන ක්‍රමය කියන්නේ. Yes sir. පොතේ තියෙන එක නෙමෙයි. No. I'm telling the you real understand procedure. English, right? Yes, I Okay. understand the real this thing. There are two questions. What are the steps that we have taken so far? Second one is how the license is issued. Regarding the steps what we have taken so far, we have already taken so many corrective measures, including earlier the practices. There is no vehicle number, no transport permit, there is no route, and we just issue the blank permit to the license holders. I think from January of 2023, we have implemented the. We are printing the vehicle numbers. We are mentioning the routes in each and every transport permit. Other than that,
we are regularly conducting raids now. We have increased our enforcement officers from 3 to 5, and through a board we have make a board resolution that we are going to give 1/3 of the fine to the police reward fund. That is also implemented, and for the vehicle blacklisting, 1/3 of the no, whenever there is a court case, there is a fine, and at the moment the total funds goes to the court and nothing goes to the police reward fund. So we had a meeting with the STF Director General in the ministry, and what STF requested us is like other customs and everyone, if you can give a small incentive. Do you know how they behave? Yes. When they raid, yes, they assault people in a most inhuman manner. Are you aware of that? Raiding is good, but if it is done in very inappropriate manner, right? Who is to be complained? Because number of incidents where they have gone, they have asked the people to kneel down, they assault people, and they don't go to courts because they are afraid of that. So are you saying that you all are endorsing that type of inhuman activity? No, sir, so not like that. Earlier we have 10 STF. Have you ever aware of that? Your officers are going with them. Your officers are going with them. I can give you written statements if you want, but what I am saying is wrong. So if someone violates the conditions, it's wrong. Yes, sir. They have to be raided, yes, but in a human manner, not an inhuman manner, Mr. Secretary. So you all have to go to it. Just saying that you all allow the police to raid is not one thing. But if they do resort to certain inhuman conditions, then you will have to take action, because this is your permit. Your permit. You are responsible for the permit. You have taken money for that. You understand? Yes, sir. In the same time, physically myself and DG, we have visited few regions, and the real situation is, even for a chairman or DG and our enforcement officer, we cannot physically go into the field. We will be surrounded by so many people, and sometimes when we do the raids, so much of external pressure comes, so without the police support we will not be able to. What I am saying is what you are doing is right. Yes, sir. But please understand that you have to have a meeting, ask them not to resort to that type of inhuman ways of suppressing or getting arrest those people. That's what I am asking. Now tell us how are you මම දැන් මේ අපේ issuing මధుර license? මැතිතුමා කතා කරපු එකත් එක මම ගත්තේ. දැන් මෙතුමා කිව්ව ඒ කාරණේ හරි. දැන් ඔබතුමාලගේ පනතේ මොකද තියෙන්නේ? 92 33 මේ පනතේ කොහොමද බලපත්‍ර දෙන වැඩපිළිවෙල දාලා තියෙන්නේ? දැන් මේ සියලුම බලපත්‍ර අමාත්‍යංශයට ගෙනලා අත්සන් කරන්නේ. මේක වෙලා තියෙන්නේ දැන් සියලුම නිර්දේශ දුන්නට පස්සේ ටෙක්නිකල් ඉවැලුවේෂන් එකක් දුන්නට පස්සේ ආපහු අපිට දැනගන්නට අවශ්‍යයි මේ අනුමැතිය දෙන්නේ කවුද? නෑ අපි කරු සභාපතිතුමා මේක පොඩ්ඩක් දැනගන්න ඕන අපිට. මේක තමයි දැන් මේ ක්‍රමවේදනේ කියන්නේ. බලමු අපි ළඟ තියෙනවා ඇත්ත ක්‍රමේ ඔබතුමා කියන ක්‍රමේ වෙනස බලමු. Yes, sir. The issue started, I think, in 2022. I'm not sure about the month, which month it was implemented. The issue comes like there are so many news, protest or something happened in Puttalam and Chilo. I know at that time. So then what's happened is, whenever the request is asked, where is the license or what is the detail, the head office, they don't have the real data. Some of the licenses are mostly, so small licenses are issued from the regional office, and the clearances, when we ask, when there is a complaint come like the license is issued without these clearances, when we check the file or when we found out the detail, it took about 2 or 3 days to get the details of the license. So that means we are issuing the license in the name of GSMB, but the details are not available in the head office. That is one of the issue. And second thing, in some files, even though there are clearances required, that without those clearances, license have been issued, and thereafter nobody is there to take the responsibility. So what we have done is, we are asking a table is there, standard table. What is the date the clearance is obtained, from where the let's say CE, what is the date it is obtained, archaeology, like that. There's a table prepared when is the site inspection is done, and then they are sending all the details to the head office. Finally, the approval goes from the Director General only, sir. And if it is in the that eastern province, that is only in the books. And in if the eastern province, there are different mineral categories, and I have the explanation. If I am allowed to talk, I will explain that also. In particular, sir,
regarding the river sand license, we are not issuing any licenses. It is there, and in Eastern Province, inland sand license is not issued. That is another matter, and I have the explanation for that also. For the Batikalo inland sand, I think for the last 1.5 year, no one obtained the inland sand license. There are 3 DCC meetings and letters from the divisional secretariat and district secretariat, and I think including the parliament members. Commonly, they have made a decision that we are not going to allow any inland sand mining due to the past experience, or the still we can see the unrehabilitated areas of huge this thing. So there is a common document about 20-30 pages requesting to stop all those things. It is available, and the decisions is taken 1.5 year ago. And there is another mineral type called inland sand, where the paddy field, from the paddy field the sand is taken out. That is also another area where it is commonly stopped in the Eastern Province. We are not issuing to anyone that license. It is like a policy decision. That is also based on the same matter only. If there is any other license, I can give the explanation. Eastern Province, each mineral wise or case wise, I can give an explanation. And today morning also I got a call, that is also Eastern Province, regarding it is a irrigation project or something, and we didn't issue the license. So then I was answering the call, and I said, okay, if you can let me know what is the license procedure or something, or what is the license number, I can give further detail. And the license number is started with SPI. So immediately I know it is a special license. So the person who called me, he was raised the voice, and he said, unless you don't give me the license now, we will ask the same thing in the COP. I said, no problem. I am ready to answer anywhere, because there is already a question how, without having the power to issue a special license, the Bureau is issuing the license. So there is already a COP question. So he said, special license is something we are giving for non-commercial purpose. Let's say in the road there's landslide or something, and in that time we cannot go and ask the clearance from all the agencies. For that type of special incidences we are issuing. We cannot justify a huge like commercial trading with a special license. So commonly we have to answer one particular question raised by the honorable member. Yes. Have you all decided that each and every application, before the license was given, that to be referred to the minister to get his approval? There is a I'm answering, sir. I'm answering. Each and every region, they are sending in the specified form. They have filled all the applications and sending it to head office. In the head office, there is a register working. What she is doing is she is preparing the total this. Go through the bush. Just tell me whether you all have. Is there a mandate to the minister? No, sir. No, we are sending a copy. A copy email is going, sir. What we are asking is actually the real situation is, and real situation should be, the licenses are issued by the Geological Survey and Mines Bureau, right? Head office. But the problem is, all the applications are going to the ministry now. Yes. I don't say that ministry means to the secretary. Yeah. All are going to the ministry. So out of that ministry is whoever who is there, sign and give it to you. The question. After that you are going to take actions against all these by issuing license and all. That is the problem. No, Honorable Dasari, now my question, I will repeat it again. Are you all have decided to send each and every application, once the application is made to your organization, to the minister to get his approval before you give the license? That's a short answer, yes or no? One word. Yes or no? Yes or no? Total license list received for the entire day is sent, sir. Yes. Not total applications. No, application, no license. Application, no license. No, application we are not receiving in the head office. And they process in the what region. What you are sending to minister? The final one. Only. Final one mean what? Which the head office already you issued the license that name list. No. So imagine if the minister is disagree with your decision, then if we ask you all to cancel it, do you do that? No, sir. The license is not issued now. License but not issued. Why are you sending to the minister then? Now you are coming to the point. You are sending to the minister the requests before you issue the permit. Yes, all license. So minister ultimately
He decides whom to give, whom should not be given. So is there any provision in this? That is like that? a very- That is what I am asking. No. This is the act, no? They are very unreasonable. There Mr. is no Secretary, this provisions is in not the way act, to do sir, it. and there is no. බොහොම සුද්ධ සිංහලෙන්ම ඇහුවොත් දැන් මම දෙමළ දන්නේ நீங்க இது மினிஸ்டருக்கு அப்ரூவல் போடுறீங்களா? කාර්යාංශයෙන් කැලීම් බලපත් ලබා ගැනීමේදී සියලුම නිර්දේශ ලබා දුන්නට පස්සේ සියලුම ක්ෂේත්‍ර පරීක්ෂා කරාට පස්සේ සියලුම ඒ තාක්ෂණික නිර්දේශ දුන්නට පස්සේ අනුමැතිය දෙන්න ඇමතිතුමාගේ ළඟට ලිපිගොනු යවනවද නැද්ද කියලා යහන්නේ. We are not sending any separate things. All island Nah, wide the Mr. total list is Chairman, sent. Chairman, But there are Chairman, approvals there is- given for the inland Chairman, sand also. Chairman. Let's say one example. There, yes, sir. සභාපතිතුමා Yes, sir. ඔයා මේ ළඟ තියෙන ලුණු ගොරකම ආවි අපිව තම්බන්න. ඔබතුමා ඍජු උත්තරයක් දෙන්න. ඔබතුමා ඔක්කොම යවනවා අරමය කියන්න ඕනේ නැහැ. දැන් මේ මන්ත්‍රීවරු හැමෝම අහන්නේ ඔබතුමා ලයිසන් එක දෙන්න ඉස්සෙල්ලා එමෙතුමා ළඟට යවනවද නැද්ද කියලා. Yes or no? නෑ ඒක කිව්වා. Yes. තුමා අරිනවා ඇමතුමාගේ අවසරය යනවා විතරයි දෙන්නේ. No, sir. We have common policy decision for each and every mineral. Let's say Batikalo, we are sending, but we are not issuing any license. නෑ මීට පෙර ඇමතිතුමා අපේ කවුද පරිසර ඇමතිතුමා විදිහට ඔබතුමා යට හිටියනේ. දැන් ඔබතුමා ළඟට ලිපිගෙන එවුවද? දැන් කවුද එහෙමනම් ඔබතුමා දන්න විදිහට මේ ඔයාලට බලපත්‍ර දෙන්න මම හිතන්නේ නිර්දේශ කරන්නේ. මේ පනත මගින් කාර්යාංශයට බලය දීලා තියෙනවා සම්පූර්ණයෙන්ම ස්වාධීනව ඒ කටයුත්ත කරන්න. ඇමතිවරයෙක් හැටියට සම්බන්ධ වෙන්නේ අම්මාකාරයක වැරදි ක්‍රියාවක් සිදු වුණොත් පමණයි. මං ඇමති වෙලා ඉන්න කිසිම දවසක ওই විදියට නම් දෙන්න ඉස්සෙල්ලා මට නම් කිසිම වාර්තාවක් එවලත් නැහැ. මං ඉල්ලලත් නැහැ. මට වැඩකුත් නැහැ. මම මොකටද අන්නුන්ට දෙන මේ වැලි ලයිසුණුයි ගල් ලයිසුණුයි මං හොයන්නේ. මට වැඩක් තියෙන එකක් ඒ. මම හිතන්නේ ඔක හොඳ ක්‍රමයක් කියලා. සභාපතිතුමා මේක මැන්ඩේට් එකේ නැතුව කටයුතු කරන සභාපතිතුමා ඒ කටයුතු කිරීම සම්බන්ධව ගන්න පියවර සම්බන්ධව එතුමා සම්බන්ධයෙන් අපි ගන්න ක්‍රියාමාර්ග පසුව නිර්දේශ කරනවා. ඔබතුමා ඉතාම භයානක වැඩක් කරන්නේ. වැරදි වැඩක් වැරදි පූර්වාදර්ශයක් දෙන්නේ. වැඩ බලන අධ්‍යක්ෂ ජනරාල්තුමා ඔබතුමා දැනගෙන හිටියද මේ දෙයක් මෙහෙම දෙයක් වෙනවා කියලා? උත්තරේ දෙන්න yes or no? වර්තාවක් යනවා කියලා දැනන් හිටියා. මම වැඩ බාරගත්තේ නෑ ඔබතුමා ඉතින් උට පාලනයේ එකේ ඉන්නේ නැත්තේ දැනගෙන හිටියද එහෙම එකක්? 23 සභාපතිතුමත් එක්කමයි මම වැඩ නෑ ඊට ඉස්සෙල්ලා ඔබතුමා උඩින් පාත්තුන්නේ නෑනේ. පූර්වාදර්ශයක් තියෙනවද? ඒ කියන්නේ දෙන්න එකට වැඩ කරන්නේ. එහෙම තිබුණේ නෑනේ කලින්. Oh, අනිත් අධ්‍යක්ෂකවරු දැනගෙන හිටියද? Before I take charge and the current DG take charge also it is there. I'm not asking you to speak. Right? අනිත් අධ්‍යක්ෂකවරු දැනගෙන හිටියද එහෙම පුරුද්දක් තිබ්බා කියලා? ලේකම්තුමා දැනගෙන හිටියද එහෙම චාරිත්‍රයක් තිබ්බා කියලා? නෑ සභාපතිතුමනි එහෙම චාරිත්‍රයක් තිබුණේ නෑ. අධ්‍යක්ෂකවරු ඔබතුමාලා නේ මේක ඉන්නවනේ සීනියර් ඩිරෙක්ටර්ස්ලා එකට දැනන් හිටියද? දැන් ඔබතුමාලාට පේනව නේද? පතල් සහ කැනීම් කාර්යාංශය they are doing a gross violation of the act. සභාපතිතුමා ඔබතුමා මේ රාජකාරිය කරන ආකාරය පිළිබඳ අපි කිසිදු සෑහීමකටපත් වෙන්නේ නැහැ. අධ්‍යක්ෂ ජනරාල් තුමාට තමයි මේකේ බලය තියෙන්නේ. එහෙම නේද? ඔබතුමා නේද ප්‍රධාන විධායකේ? ඔබතුමා මේකට වග කියන්න ඕනේ පෞද්ගලිකව. ඔබතුමා වැඩ බැලුවා. මේක තමයි අපිට මිටි ගාණක් මිනිස්සු එවලා තියෙන පෙස්සන් වල තියෙන්නේ. දැන් තමුන්නාන්සලාට දෙන ලයිසන් එක හරියට ක්‍රියාත්මක කරන්නත් බෑ. දෙන ලයිසන් එක දෙන්නේ අනීතික විදිහට. තමුන්නාන්සලා සතුටු වෙනවද මේ වැඩේට? කියන්නකෝ බලන්න.